Hi everyone, this is Amaya and you're with Amaya's Charms. ඉතින් අපිට සීත කාලේ ඇවිල්ලා autumn එක ඒ කියන්නේ සරත් ඍතුව ඉවර වෙන්න ඔන්න මෙන්න winter එක පටන් ගන්න හදන්නේ. ඉතින් ගොඩාක් සීතලයි සහ හොඳටම වැස්ස. පේනවද? අපේ ජනෙල් වලට ඔක්කොම වැහි වතුරත් ඇවිල්ලා. වැහි බින්දු ලස්සනට පේනවා. ඉතින් මේ වගේ දවස් වලට කන්නම හිතෙන්නේ ගොඩක් hearty comfy food. ඉතින් මට තිබුණ request එකක් එකපාරක් මම meat pies හදලා දැම්මා පුතාගේ lunch box එකට. ඒක දැකලා ගොඩක් අය ලියලා තිබුණා meat pies හදන්න ඇට ලියන්න කියලා. ඉතින් මේක තමයි මම අද පෙන්වන්න හිතුවේ. සුදු ලුණු, ඉඟුරු, රත ලුණු කපලා දාලා ඒකට තෙල් ටිකක් දාලා මේ මස් ටික දානවා මේ තැම්බෙන්න. ඒ කියන්නේ තෙලේ නිකන් බැද ගන්න. මේ මම ගත්තේ මේ mince meat. හැබැයි ඔයගලට කැමති නම් මස් කෑලි පොඩියට කපලා දාන්න පුළුවන්. ඊට පස්සේ ඒකටම අවශ්‍ය ප්‍රමාණයට ලුණු ගම්මිරිස් දාලා හොඳට මස් එක ඉවෙන්න තියනවා. මේකට මේ වෙලාවේ නම් මම වතුර ටිකක් දැම්මේ නැහැ. තෙල් එකේම තමයි තෙල් චුට්ටයි අතරම දැම්මේ. දාලා මෙන්න මෙහෙම හැදෙනවා. මම මේකට පොඩ්ඩක් බයින්ඩ් වෙන්න ඒ කියන්නේ එකට එකතු වෙන්න ඕන නිසා corn flour චුට්ටක් දැම්මා. එතකොට මේකේ gravy එක ටිකක් thick එකට හැදෙනවා. ඉතින් corn flour ටිකකුත් මේ එකතු කරලා හොඳට කලවම් කරනවා මේ meat එකේ. ඒකට මම ටොමාටෝ පේස්ට් ටිකක් එකතු කරගන්නවා. එතකොට ඒකෙන් පොඩි ඇඹුල් වගේ සාව ගතියක් එන හින්දා සහ පාටකුත් ඇත්තටම ඇඩ් වෙනවා. ඒක හොඳට කලවම් කරලා මම dark soy sauce ඒකේනු චුට්ටක් එකතු කරගන්නවා. එතකොට ඒකත් පොඩි අර umami flavor එකක් අපිට ඒකෙන් හම්බ වෙනවා. ඒකත් පොඩ්ඩක් එකතු කරගෙන මම barbecue sauce ටිකකුත් තව එකතු කරගන්නවා. මේ රෙසිපි එක මම ගොඩාක් YouTube එකේ meat pies recipes බලලා අන්තිමට කෑලි බෑලි එහෙම මෙහෙන් අයගෙන් එකතු කරගෙන මේ මං හදාගත්ත රෙසිපි එකක්. මොකද එක එක meat pie recipes හදුවාම අපේ ගෙවල් වල තිබුණේ විවිධාකාර ප්‍රතිචාර. ඉතින් අන්තිමට මේකට තමයි හැමෝම කැමති වුණේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මං හදන්නේ. දැන් ওই විදිහට ඔක්කොම එකතු කරලා මම දැම්මා මං ගාව තිබුණා මේ සුප් කැටයක්. ඒ කියන්නේ stock cube එකක්. ඒකත් එකතු කරලා වතුර ටිකක් දාලා මේ මස් එක තැම්බෙන තත්ත්වයට වතුර ටිකක් දාලා හොඳට අඩු ගින්දරේ ගොඩක් වෙලා මස් එක ඉදෙන්න තිබ්බා. දැන් එහෙම තමයි මේකේ මස් එක මේ අපි හදාගන්නේ. මොකද මේ මීට් එකෙන් තමයි පයි එකේ ෆ්ලේවර් එක වැඩි වෙන්නේ. ඉතින් ඒ හින්දා මස් එක හොඳට අඩු ගින්දරේ ගොඩක් වෙලා ඉදෙන්න තමයි තියාගන්නේ. එහෙනම් මගේ මෆින් ටින් එක ගන්නවා. මේක මම පොඩි meat pies වගේ හදන්නේ. එතකොට පුතාට ඉස්කෝලේ ගෙනියන්න පුළුවන්. නැත්නම් එක ලොකු එකක් විදියටත් හදත හැකි. meat pie එක හදන්න puff pastry වගේම short crust pastryත් මම පාවිච්චි කරනවා. මේවා මේ සුපර් මාකට් එකෙන් ගන්න pastry sheets. ඒ කියන්නේ meat pie එකේ බේස් එක short crust pastry එකෙන් තමයි මම දාන්නේ. ඒ කියන්නේ ටින් එක ලයින් කරන්නේ ඒකෙන්. puff pastry එක තමයි උඩින් දාන්නේ. එතකොට අර flaky puffy ගතියක් තියෙන crispy pastry එකක් තමයි එන්නේ. ඉතින් මම මේ කරන්නේ බේස් එකට short crust pastry එක කපනවා. මම එක sheet එකක් අරගෙන 3x3 කැපුවා. ඒ කියන්නේ 9ක් එන්න එක sheet එකකින්. ඊට පස්සේ හොඳට ෂීට් එක තෝවෙන්න තියලා මෙන්න මේ විදිහට මෆින් ටින් එක මේ විදිහට ලයින් කරගත්තා. මේ ඒක දාලා. ඉතින් ගෙවල් වල හදන මෆින්ස් වල තියෙන්නේ 아무තු රස්ටික් ගතියක්. මොකද මේ shops එක වල ගන්නවා වගේ හරිම perfect ගතියට නෑ. පොඩි imperfect ගතියක් තියෙනවා. මොකද ඒකෙත් පොඩි 아무තු ගතියක් තියෙනවා කියලා මට හිතෙනවා. මොකද ඒවා නිකන් අර රස්ටික් look එක තියෙනවා. ඉතින් ඔය වගේ මේ බේස් එක ටිකක් මදි වුණාම කෑල්ලක් කපලා අරගෙන ඒක මූට්ටු කරලා උන්න ඔය වගේ තමයි ලයින් කරේ. දැන් බලමු මස් එක. උන්න දැන් හොඳට ග්‍රේවි එක ටිකක් බැහැලා මස් එක ටිකක් thick වෙගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මං හිතන්නේ අපේ ගාන හරි. දැන් lip off කරලා තව චූට්ටක් කොහොමම හින්දෙන්න තියමු. අපිට පොඩි සෝසි ගතියකුත් ඕනේ. උන්න බලන්න තාම වහිනවා.
මම මේ පෙන්වන්නේ එළිය අපේ බෙඩ්රූම් එකේ ඉඳන්. පේනව නේද? හොඳටම වැස්ස අපිට. මීට් එක පොඩ්ඩක් නිවෙනකන් පෆ් පේස්ට්‍රි එක මං කරේ ආයෙකත් කෑලි වලට කපා ගත්තා. ඒ කියන්නේ දැන් මේක තමයි මීට් පයි එකේ උඩට එන්නේ. වැහෙන කෑල්ලට තියෙන්නේ. මීට් එක හොඳටම නිවෙන්න ඕනේ room temperature එකටම එන්න ඕනේ. නැත්නම් මෙහෙම බෙදා ගන්න බෑ. මේ short crust pastry එක එතකොට මේ දිය වෙනවා melt වෙන ගතියක් එනවා. එන හොඳටම නිවුනට පස්සේ මට නම් මේක 12 cup muffin tin එකකට හොඳටම ඇති. ඉතින් මීට් එක හොඳට equally divide කරලා muffin tins වලට බෙදා ගන්නවා. ඊට පස්සේ ඒක බෙදාගත්තට පස්සේ තමයි මේ අර puff pastry අපි කපාගත්ත sheets වලින් හිමීට අරගෙන ඒක උඩ මේ විදිහට වහලා සීල් කරගන්නේ. ඉතින් මේකට ඔයගලන්ට මෙහෙම ස්ක්වයර් එකට හදලා මේ වහලා ඉතිරි කෑලි ටික මේ සයිඩ් එකේ එජස් ටික වැඩි ටික මේ ඕනනම් කපලා අයින් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. එහෙම නැත්නම් ඒකම යටපැත්තට නවලා මේ එකට අමුණත හැකි. ඉතින් මම කරන්නේ මේකට එයා යන්නේ නැති විදිහට හොඳට මේ සීල් කරනවා. ඊට පස්සේ මේ ඔයගලන්ට පේනේ දැන් තව චුට්ටකින් මම ගෑරුප්පුවකිනුත් මේක හොඳට ප්‍රෙස් කරලා මේ හොඳට සීල් කරනවා. මෙන්න මේ විදිහට. පොඩි පිහියක් හරි මොකක් හරි sharpen object එකක් අරගෙන pastry එකේ උඩින් පොඩි හිලක් වගේ පොඩි ඉරක් ඇඳ ගන්නවා. ඒ කරන්නේ එකපාරට oven එකට දැම්මම ඇතුලේ ලොකු temperature එකක් generate වෙලා ඇතුලේ meat එක මේ ගානට ඇතුළට මේ evenly temperature එක distribute වෙන්නේ. ඒ හින්දා පොඩි හිල් ටිකක් හැදුවා. ඊට පස්සේ oven එක preheat වෙන්න දාලා egg wash කරගන්නවා. මේකට බිත්තරයක් අරගෙන හොඳට ගහලා අරගෙන මේ brush එකකින් මේ pastry sheets වල උඩ ලස්සනට egg wash කරගන්නවා. එතකොට මේකට ලස්සන golden color එකක් එනවා. ඉතින් මේ බිත්තරේ ඔක්කොම මේකට යන්නේ නැහැ. ඔයගොල්ලෝ දන්නවද මම මොකද කරේ? මේකෙන් මම කරේ ඔම්ලට් එකක් හදලා මේ ඒක තියාගත්තා හෙට උදේට පාන් වලට දාගන්න. ඉතින් අපිට අහක දාන්න බෑනේ කෑම. දැන් හරි oven එක preheat වෙලා තියෙන්නේ 200 celsius වලට preheat කරේ මම. ඊට පස්සේ මේ meat pies ටික දානවා. දැන් මේක විනාඩි 30ක් විතර යනවා. හොඳටම cook ready වෙලා ඉන්න. බලන්න ඕනි ඉතින් උඩ හරි හොඳට golden brown වෙලා නම් වැඩේ හරි. ඔන්න wash එකක් එහෙම දාලා සැපට ලෑස්ති වෙලා ආවා. ඔන්න meat pies ටික හරි දැන් ඉතින් තියෙන්නේ මේ ටික ප්ලේට් අප් කරගන්න තමයි. ඉතින් ඕක හදපු ඉලේ ඉඳන් අපේ ගෙදර බොයිස්ලා දෙන්න නම් අද රැට කන්නේ මීට් පයිස් කිය හුරේ පාර දදා ඉන්නවා. ඉතින් මං කරේ කීපයක් මීට් පයිස් අරගෙන එළියෙන් තිබ්බා. ඒක අපිට අද රැට කන්න. ඉතිරි ටික හොඳටම නිවුණාට පස්සේ ෆ්‍රීසර් එකට දාලා තියෙනවා. එතකොට පුතාට ලන්ච් බොක්ස් එකට ගන්න පුළුවන්. ඉතින් ඔන්නෝම තමයි වෙන්නේ. මීට් පයිස් ගන්න ටොමාටෝ සෝස් ටිකක් ඕනෙමනේ. ඉතින් ඔන්න ටොමාටෝ සෝස් ටිකක් එක අද රැට මීට් පයිස්. good morning. මේ අතරම සිකුරාදා උදේ. අපිට තාමත් වැස්ස. වැඩට ගිහින් එන්නම් එහෙනම්. සිකුරාදා හවස වැඩට ගිහින් ආවා. දැන් වෙලාව 5:20යි හවස. පොල් රොටි කන්න හිතුණා උණුවට. ඉතින් මම මේ කරන්නේ පොල් රොටි හදනවා. පොල් රොටි හදන රෙසිපි එක මං කියලා දෙන්න ඕනේ නෑනේ. හැමෝම දන්නවනේ. හැබැයි මගේ පොල් රොටි එකට මම මුරුංගා කොළ ගොඩාක් හොඳට තීනි වල chop කරලා දැම්මා. මම පොල් රොටි හදද්දි පාන් පිටි විතරක් නෙමෙයි කුරක්කම් පිටිත් ගොඩාක් දාගන්නවා. කුරක්කම් පිටි ගොඩකට පාන් පිටි ටිකක් දාලා පොල් ටිකක් දාලා ඒකට කැරට්, ලූණු, අවු මිරිස්, කරපිංචා, ලීක්ස් ඔය තියෙන ಜಾති ටිකවල් ඔක්කොම දාලා මේ පාර නම් මට කරපිංචා කොළ තිබ්බ මේ
sorry මුරුංගා කොළ තිබ්බ හින්දා යාළුවෙක් දීලා මුරුංගා කොළ ටිකකුත් මං මේ රොටියකට දාගත්තා. හරිම රසට තිබ්බා ඉතින්. ඉතින් මම මේ දැන් ටට්ටක් ගාලා මේ පොල් රොටි ටිකක් හදාගන්නේ. මොකද අද හවසට කරන්න වැඩ ගොඩක් තියෙන නිසා. රොටි වගේ එකක් හදන්න මම පාවිච්චි කරන්නේ රොටි තැටිය. මොකද ඒකෙන් එනවා අර කළු පාටට පිච්චිච්ච ගතියක්. එතකොට තමයි මට නිකන් රොටි කනවා කියලාම ෆීලිං එකක් එන්නේ. ඒ හින්දා මම මේකට non stick එක පාවිච්චි කරන්නේ නෑ. non stick pan එකක් රොටි තැටියෙම තමයි මම රොටි හදන්නේ. මේකට විතරමයි අතරම රොටි තැටිය පාවිච්චි කරන්නේ. මේ ඒ වුණාට මට හිතෙනවා රොටි තැටිය තමයි රොටි කනකොට අමුතුවේ පිච්චිච්ච රස එන්නේ කියලා. ඕගොල්ලෝ කියන්න බලන්න කමෙන්ට්ස් වල ඕගොල්ලෝ කැමති රොටි තැටියේ රොටි පුච්චලා කන්නද non stick pan එකේ රොටි පුච්චලා කන්නද කියලා. මටත් ආසයි ඒක දැනගන්න. එහෙනම් ලියන්නකෝ බලන්න. රොටි හදලා ඉවරයි. හොඳයි නේද? ඕන මං කිව්වනේ මට අද වැඩ ගොඩක් තියෙනවා කියලා හවස. හෙට අපිට තියෙනවා යාළුවෙක් ගෙදර ලන්ච් එකකට යන්න. ඉතින් මම හිතුවා මම ඒගොල්ලන්ට කිව්වා ඩෙසර්ට් එකක් අරගෙන එනවා කියලා. මම හදන්න යන්නේ trifle එකක්. ඒක හදන්න මම හිතුවා ඔයගලන්ටත් ඒක පෙන්නන්නම් කියලා. මේක black forest trifle එකක්. එතකොට black forest එකට ඕන කරන්නේ මේ ඒ જાති ටික. ඉතින් මම මේ හදන්නේ chocolate custard එකක් හදාගන්න. ඉතින් මේකට මම custard එකක් කඩෙන් ගෙනල්ලා ඒ custard එක පෝ කරලා ඒකට දානවා chocolate chips. මම ගත්තේ dark chocolate chips. මොකද අපේ ගෙදර ඒවා තිබිච්ච හින්දා pancake වගේ වට අපි දාන්නේ dark chocolate chips. ඒවැ සීනි ප්‍රතිශතය අඩුයි, chocolate ප්‍රතිශතය වැඩි. ඉතින් dark chocolate chips ඒකට දාලා ඒක හොඳට stir කරගත්තා ලිපේ තියා. මේක උතුරවන්නේ chocolate chips ටික දිය වෙලා chocolate sauce එකක් හැදෙනකන් තමයි මේ තියන්නේ. custard එකේ packet එකේ තිබිච්ච ඉතිරි ටික විසි කරන්න නම් හරි ලෝභ හිතුණා. දඩබඩ ගාලා ඒ ටික කටේ හලා ගත්තා. නෝටි වැඩක් කරේ මං. දැන් හරි සෝස් එක චොක්ලට් සෝස් එක හැදීගෙන එන්නේ. මම කරේ දැන් ලිප වහලා පැත්තකින් තිබ්බා. මේ චොක්ලට් සෝස් එක හොඳටම කූල් ඩවුන් වෙන්න ඕනේ. රූම් ටෙම්පරේචර් එකටම එන්න ඕනේ. දැන් ට්‍රයිෆල් එකේ තව ලේයර් එකක් හදාගන්න මම ගෙනාවා ක්‍රීම්. මම ඇත්තටම ගෙනාවේ මේ හෙල්ත් කොන්ෂස් නිසාවෙන් ගෙනාවේ ලයිට් ක්‍රීම් එක. තිකන්ම ක්‍රීම් එක නෙමෙයි. ඉතින් ඒකට අවශ්‍ය ප්‍රමාණයට අයිසින් සුගර් ටිකක් දාගත්ත තමන්ට පැණි රහ ඕන තරමට. ඉතින් මම මේක ඇත්තටම හිතෙමින්මට හදන්නේ. මගේ මෙෂර්මන්ට්ස් නම් නැහැ. ඉතින් ඒකට තව ආමන්ඩ් එසන්ස් බින්දු කීපයක් එකතු කරගත්ත. සාමාන්‍යයෙන් බ්ලැක් ෆොරස්ට් එකක් කේක් එක උනත් මේ තියෙන අර ආමන්ඩ් ගතියනේ. ඉතින් ඊට පස්සේ මික්සර් එකේ මේ ක්‍රීම් එක whip ක්‍රීම් එකක් වෙනකම් whip වෙනකම්ම හොඳට මේ මික්ස් කරගත්තා. time to time බලන්න මේක මේ හොඳට whip කරගන්න ඕනේ. ඉතින් මේකට සමහර අය මේ කැමති නෑ මේ මස්කපෝනි චීස් එකට. ඒක soft cheese එකක් පොඩි tangy ගතියක් තියෙනවා. පොඩි ඇඹුල් sour ගතියක් තියෙනවා. මං හිතුවා මේ balance වෙන්න පැණි රසට ඇඹුල් ගතියක් එකතු වුනහම හොඳයි කියලා. ඉතින් ඒ හින්දා මම මේ මස්කපෝනි චීස් එක පොඩ්ඩක් දැම්මා. මේ ඒ ටබ් එකම දැම්මා. මේක මේ මස්කපෝනි චීස් එක නැතුව නිකම්ම ක්‍රීම් එකෙන් විතරක් හදන්නත් පුළුවන්. YouTube recipes search කරන්න එක එක විදිහේම තියෙනවා. මේ මං හොයාගත්ත එක රෙසිපි එකක් විතරයි. දැන් මේ වගේ soft peaks එනකම් ඔක්කොම ටික whip කරාට පස්සේ දැක්කද දැන් මේවා හැලෙන්නේ නැහැ. ඉතින් ඒ විදිහට මේ layer එක මේ හදාගත්තා. දැන් මේකත් පැත්තකින් තියලා දැන් අපිට කරන්න තියෙන්නේ ඔක්කොම ටික assemble කරගෙන යන්න. Black Forest කිව්වහම cherries නැතුවම බෑනේ. ඉතින් මම මේ cherry ටින් එකක් ගෙනල්ලා ඒකේ juice එක මේ save කරගත්තා. මොකද මේ මොනවාද trifle එකේ cake එකකට එක දාන්න ඕනි හින්දා. ඊට පස්සේ මේ ගෙනාවා chocolate rolls වගේක් තිබුණා. ඒව ඇත්තටම පොඩි size එක පොඩි ඒවා.
hopefully මට ඇති වෙයි මේ ටික. අරගෙන මම ඒවා පොඩියට මේ slices වලට කපලා ගත්තා. මේ trifle bowl එකට දාගන්න ඕනේ විදියට. දැන් නම් මට හොඳටම බඩගිනි. දැන් අපිට 6:00 විතර වෙලා තියෙන්නේ. පොල් රොටි ටික ඉක්මනට කන්න ඕනේ නිවෙන්න කලින් මම ටක් ගාලා ලුණු මිරිසක් කොටා ගත්තා. ඒත් එක්කම ඊයේ හදපු ලෑම් කරි එකකුත් තිබුණා. ඉතින් මේ අපි පොල් රොටි එක කන වෙලාව පොඩි ඩ්‍රින්ක් එකකුත් හදාගත්තා. cheers. දැන් chocolate sauce එකත් හොඳටම cool down වෙලා තියෙන්නේ. දැන් හරි මට තියෙන්නේ assemble කරන්න. ඉස්සලාම යටට cake layer එකක් දානවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම chocolate sauce එක තමයි මේ chocolate custard එක තමයි මේ දැම්මේ. ඇත්තටම මට චුට්ටක් වැරදුනා. හරිනම් ඊට කලින් දාන්න ඕනේ cherry වලින් අපි cherries වලින් තියාගත්ත syrup එක. ඒ syrup එක දාලා තමයි මේ chocolate custard එක දාන්න ඕනේ. මගේ අතින් ඒ step එක මාරු වෙලා උනේ. හැබැයි ඔයගොල්ලෝ හදනවා නම් ඉස්සලම cherry syrup එකෙන් cakes ටික පොඟවලා ඊට උඩින් chocolate custard එක දාන්න. ඊට පස්සේ උඹලන්ට පේනවානේ cherries ටිකක් මේ විදියට මම මේ දාගන්නවා උඩට. ඊට පස්සේ අපි අර හදාගත්ත cream mascarpone layer එක තමයි දාන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට layers තමයි හදාගන්න තියෙන්නේ. ඊට උඩින් ආයි chocolate cake දානවා. ඊට උඩින් syrup එක දානවා. ඊට පස්සේ custard එක. ඊට පස්සේ ආයි මේ layer එක. ඔන්න ඔහොම හදලා අන්තිමට උඩටම එන්න ඕනේ මේ mascarpone cheese cream layer එක තමයි. ඉතින් ඔන්න ඔහොම තමයි මම මේ layers ටික හදාගත්තේ. ඉතින් උඩට මම තව මං ගාව තිබිච්ච dark chocolate ටිකකුත් හොඳට grate කරලා දැම්මා. එතකොට ලස්සනයි black forest ගතියම තියෙනවා. මේ chocolate කෑලි පොඩි පොඩි ෆ්ලේක්ස් හැපෙනකොට අමුතු රසකුත් එනවා. ඊට පස්සේ මේක තව ටිකක් ඩෙකොරේට් කරගන්න මම මේ අපි ගාව තිබිච්ච මේ චෙරිස් ටිකකුත් මේ සිරප් චෙරිස් ඒවා ටිකකුත් මම උඩින් තියාගත්තා. මේ එතකොට මගේ black forest trifle එක හරි. දැන් මේක තියෙන්නේ ෆ්‍රිජ් එකේ තියන්න විතරයි. හෙට අපේ යාළුවා ගෙදර යනකොට මේක අරන් යත හැකියි. ඉතින් ඔන්න ගෙදරකට ගෙනියන්න තවත් හොඳ ලේසි ඩෙසර්ට් එකක්. ඉතින් මම කලින් කියලා තියෙනවානේ Friday Saturday night අපේ movie nights කියලා. ඔක්කොම lights off කරලා candle light කරලා දැන් කාලා බීලා ඉවරයිනේ. කලින්ම අපි මේ කරන්නේ movie එකක් තාම තෝරගන්නවා. ඔන්න අපි අන්තිමට එකඟ වුණා Miss Chatterjee vs Norway කියන movie එක බලන්න. ගොඩ දවසකින් මේක බලන්න හිතාගෙන හිටපු එකක්. ඉතින් දැන් ඔක්කොම වැඩ ඉවර කළා. දැන් movie එක බලනවා. ඉතින් ඔච්චරයි වීඩියෝ එකෙන්. ඔයගොල්ලන් මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, comment කරන්න, subscribe කරන්න channel එකට. මට ගොඩාක් වටිනවා ඒක. ඉතින් මේ වීඩියෝ එක බැලුවට thank you very much. ආයෙත් දවසක අපි හම්බ වෙනකම් bye bye and take care.